අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත යුගතනවි බලාගාරයේ කොටස් ඇමරිකානු සමාගමකට පැවරීමේ රජයේ තීරණය බල රහිත කරන්න කාඩිනල් හිමියන්ගෙන් සහ ඇල්ලේ ගුණවංශ හිමිගෙන් ශ්‍රේෂ්ඨාධිකරණයට පෙත්සමක් දින 99ක් වර්ජනයේ නිරත ගුරු විදුහල්පති වරුන් 25 වනදා සිට වැඩ කරන්න තීරණය කරයි ගුරුවරු වැඩට එන දවස තීරණය කරන්නේ අපි රජය නෙවෙයි 21ත් අපි වර්ජනයේ වෘත්තීය සමිති කියයි සහල් කිලෝවක් ඉදිරි සති කිහිපෙදී රුපියල් 20ත් 50ත් අතර මිලකින් ඉහළට ලංකා සහල් නිෂ්පාදකින්ගේ සංගමය කියයි ඉන්දියාවෙන් ඇනවුම් කළ නයිට්‍රජන් දියර පොහොර ලීටර ලක්ෂයක් හෙට දිවයිනට රසායනික පොහොර ඉල්ලා ගොවීන් මිනි පෙට්ටි රැගෙන විරෝධතාවේ අම්පාරේ ගොවි විරෝධතාවයක් අතරතුර පොලිසිය සහ විරෝධතාකරුවන් අතර උණුසුම් තත්ත්වයක් විරෝධතාකරුවන් උදළු සමග පාරේ නිදාගනි බහණ්ඩ මිල ඉහළ දාලා ආණ්ඩුව ගිනස් වාර්තාවක් තියලා සජිත්ගෙන් චෝදනා ඉන්දියාවේ ඉදිකල 29 වන ජාත්‍යන්තර ගුවන් තොටුපළ විවෘත කිරීම ශ්‍රී ලංකාවෙන් ජනතාව වගකීමෙන් කටයුතු කරන්නේ නැහැ ජනතාවගේ හැසිරීම කනගාටුදායකයි ප්‍රතිඵල සති දෙකකින් විශේෂඥ වෛද්‍ය හේමන්ත කියයි ශ්‍රී ලංකාවේ පළමු ටෙස්ට් ක්‍රිකට් නායක බන්දුල වර්ණපුර මහතා අභව ප්‍රාප්ත වෙයි බන්දුල වර්ණපුර මහතාගේ අභවයට ශෝකයේ පළ කිරීමට ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමත් එක් වෙයි දේශීය පුවත් වෙතයි දැන් අවධානය වර්ජනයේ නිරත ගුරු විදුහල්පති වෘත්තීය සමිතිය ලබන 25 වනදා සිට රාජකාරියට වාර්තා කිරීමට තීරණය කර තිබෙනවා. එය අද පෙරවරුවේ ගුරු විදුහල්පති වෘත්තීය සමිතිය දීර්ඝව සිදු කළ සාකච්ඡාවකින් අනතුරුවයි. කෙසේ වෙතත් රජයේ දැනුම් දුන් පරිදි 21 වනදා සේවයට එන්නේ නැති බවත් තමන් සේවයට පැමිණෙන්නේ තමන්ට අවශ්‍ය දිනේ බවත් ගුරු වෘත්තීය සමිතිය ප්‍රකාශ කළා. සිය වැටුප් විෂමතාවයට විසඳුම් ඉල්ලා රජයට බල කරමින් ආරම්භ කළ ගුරු විදුහල්පති වෘත්තීය ක්‍රියාමාර්ගයට අදට දින 99ක් මෙවැනි පසුබිමකදී ලබන බ්‍රහස්පතින්දා දින එනම් 21 වන දින ප්‍රාථමික අංශවල අධ්‍යාපන කටයුතු ආරම්භ කිරීමටයි රජය තීරණය කර ඇත්තේ. ඒ කෙසේ වෙතත් ගුරු විදුහල්පති සංගම් තරයේ ප්‍රකාශ කරමින් කියා සිටින්නේ ලබන 21 වන දින පාසල් කටයුතු සඳහා සහභාගී වන්නේ නැති බවයි. ඒ වෙනුවට 21 සහ 22 යන දෙදින තුල අඛණ්ඩව වර්ජනය ක්‍රියාත්මක කරන බවත් 25 වන දින සිට පාසල් කටයුතු සඳහා සහභාගී වීමට තීරණය කර තිබෙන බවත් ඔවුන් සඳහන් කළා. අපි පහදලියම 21 22 අපි දවස් දෙකේම වැඩ වර්ජනය කරනවාමයි. අපිට මඩ ගහලා අපහාස කරලා අපේ ප්‍රශ්න යට ගහන්න ආණ්ඩුව සූදානම් වෙන්න එපා කියන කාරණාව අපි කියන්නේ. අපි අද දින 99යි අපේ අරගලයට. එතන දින 100ක් එනවා. එතකොට මේගොල්ලෝ දින 99ක් අරගල කරපු ගුරුවරයාට කියන්නේ 1250ක් කරන් සනසියල්ලා කියලා. මේකද විහිළුව? ආණ්ඩුව නෙමෙයි අපි තීරණය කරන්නේ අපි පාසල් යන්න. නොවැම්බර් 12 හැවැයට පෙර අපි විවිධ ක්‍රියාමාර්ග සංවිධානය කරනවා. අපි මේ රටේ අපේ අධ්‍යාපන මධ්‍යස්ථාන පාසල් යමින් ඒ කටයුතු කරන්නේ. පාසල් යමින් ඒ කටයුතු කරන්නේ එකම හේතුවයි දරුවන්ට උගන්වන්න ඕන නිසා. වෙන කිසිම හේතුවක් නෙමෙයි. පුළුවන් නම් ඕගොල්ලන්ගේ ඔය තියෙන දේවල් ටික සුද්ධ බුද්ධ කරගෙන අන්න පුළුවන්කම තියෙනවා පාසල් ඇරලා පෙන්වන්න. දැන් බලමු මේ රටේ ගුරුවරු විදුහල්පතිවරු පිළිගන්නේ උඹලාගේ නියෝගද නැත්නම් පිළිගන්නේ ගුරු විදුහල්පති වෘත්තීය සමිති සන්ධානයේ තීරණද කියලා. අපි නියෝග දෙන්නේ නැහැ. මේ දැන් බලමු උඹලගේ තුවක්කුවද අපේ වචනද වැඩි බර කියලා අපි 21 වෙනිදාට බලමු. 25 උඹලට 21 අරින්න බැරි ඉස්කෝල ටික අපි අරිනවා. අරලා පෙන්නනවා 3000ක් පාසල් ටික තැන් තැන් වල ගිහිල්ලා ශ්‍රම දාන කරන සත්මහල් ප්‍රාසාද වලින් බිමට බහැලා ඩිලාන්ලා බන්දුලලා ඉස්කෝල වලට බහැලා කැටි සහ උදළු අරගෙන දැන් ශ්‍රම දාන කරපු ඇමතිවරු ඇසිකිලි හොදන තැනට ඇමතිවරයාගේ අතට කොස්ස උදැල්ල දෙන තැනට මේ අරගලය ගේන්න සමත් වෙලා තිබෙන ඊරිහලින්ද වීණා වයන්නාසේ ඉඳලා සාකච්ඡා කරලා නිලධාරින්ට යටවෙන පිරිහෙලා තියෙන ආණ්ඩුවට අපි ඔක්සිජන් දෙන්නෙත් නැහැ. තා අපේ අරගලයක් ගිනිනවා 25 වෙනිදා ඉඳ අපේ පාසලුත් ආරම්භ කරලා දරුවන් වෙනුනුත් කර 68 ලක්ෂයක් ඡන්ද අරගත්ත ජනාධිපතිවරයාටත් ආණ්ඩුවටවත් මානව දයාවක් නැහැ. 21 22 කිසිම ගුරුවරයෙක් විදුහල්පතිවරයෙක් පාසලට වාර්තා කරන්නේ නැහැ. 25 වෙනිදා යලිත් අපි ආරම්භ කරනවා අපේ ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලිය. ගුරුවරුන්ගේ සහ දෙමව්පියන්ගේ තියෙන චෝදනාව තමයි අද අපි එන්න කැමති අපි පාසලට දරුවන් එවන්න කැමති පාසලේ වැඩ කරන්න කැමති නමුත්
අපිට තර්ජන තියෙනවා ගර්ජන තියෙනවා කියන එක තමයි දෙමව්පියෝ සහ ගුරුවරු කියන්නේ. ඉතින් අපි කියනවා අපි මේ වගකීම බාර ගන්නවා. ගුරුවරුන් අපි ඉතාමත් ආදරෙන් ආරාධනා කරනවා 21 වෙනිදා ඇවිල්ලා අධ්‍යාපනය ලබා දෙන්න කටයුතු කරන්න කියලා අපි ඉල්ලීම කරනවා. මේ ගුරුවරු විදුහල්පතිවරු කියන්නේ ත්‍රස්තවාදියෝ නෙමෙයි. බුද්ධයන්සොල සහාය ගන්නවත් පොලිසිය සහාය ගන්නවත් හමුදා අනුකණ්ඩවල සහාය ගන්නවා. මර්ධනෙන් අපහාසයෙන් අවමානෙන් මේ ප්‍රශ්න විසඳන්න බෑ. පොද අවුරුදු දෙකක් අපේ දරුවෝ කැලෑ වැදිලා අතරමං වෙලා ඉන්නේ. මේ රටේ පාලකින්ගේ දරුවෝ නම් ඉන්නේ ඇමරිකා එක්සත් ජනපදයේ. ඒගොල්ලන්ට මේ දරු කැක්කුම නැතුණාට අපට ඒක තියෙනවා. කඩකප්පල්කාරී ව්‍යාපාරය කරන්නේ කීප දෙනයි. නැත්තම් බොහෝතර ගුරුවරු එන්න සූදානම් වෙලා තිනවා. මේක ජනතා විමුක්ති පෙරමුණ සහ ස්ථානින්ලා එකතු වෙලා කරන මේ කඩකප්පල්කාරී ව්‍යාපාරය කරන්නේ. දැන් විශේෂ ගුරුවරු නාවොත් මොකද විකල්පේ? වෙන විකල්ප ගුරුවරු යොදවලා ඉස්කෝල ආරම්භ කළා කටයුතු කරන් යන්න ඕන. අද ගුරුවරුන්ට තරදෙනය කළා හරි තමන්ගේ ගෝල බාලයෝ දාලා තරවටු කළා හරි ගුරුවරයා පාසලට ගෙන්න ගන්න උත්සාහ කරනවා. අපි කියනෝ මේ වාගේ නිර්ලජ්ජිත වැඩවල ඉදෙන්න එපා. අද ඔය මැති ඇමති පුටුවල වාඩි වෙලා ඉන්න උදවියත් ගුරුවරුගේ ඉගෙන ගනිපු අය. ඒ නිසා මූසිලව වෙන්න එපා කියලා අපි මේ ආණ්ඩුවට කියනවා. ජනතා විමුක්ති පෙරමුණේ අහා ඔය අනිත් විවිධ වෘත්ති සමිති කිව්වට බහුතරයක් ගුරුවරු වෙයි කියලා මට දැඩි විශ්වාසයක් තියෙනවා. දැන් ඔයතුම මේ එන්නේ නැති ආයතන මත විරුද්ධව මිනිහනුකූල පීවරක් මොකද ගන්න බලාපොරොත්තුවක් තියෙනවද? නෑ එහෙම ඒව නීති අනුකූලව පරිපාලනය සිද්ධ යුතු දේවල් නේ මම හිතන්නේ නෑ. ඉතින් වැඩට කවුරු හරි ආවෙ නැත්නම් ගැටලුවක් එනවනේ. රජෙන් පඩි ගන්නව නම් නේද වැඩට එන්න වෙනවනේ. මේ ළමයිව ප්‍රාණ අපකරණය වලට පත් කරලා මේ වෙනකොට ආණ්ඩුවක් විදියට පෙරලන්න ඕන නම් ඒ ජනමතය වෙනස් කරන්න ඕන නම් මේ මැතිවරණ තියෙනවා. මේ මැතිවරණේ පුළුවන් ඒ කට්ටියට මේ ජනමතය වෙනස් කරගන්න. හැබැයි මේක නිකන් කඩාපාත් වෙලා ආණ්ඩුවක් පෙරලා ඉන්නේ උත්සාහය තමයි තියෙන්නේ. නැතු වෙන මොකවත් නැහැ. මේ දේශපාලන කුමන්ත්‍රණය. අතිශයින් අසීරු තත්වය තුල උපරිම සහනය අපේ රජයේ ලබා දුන්නා. පුළුවන් නම් තව දෙන්න අපි කැමති. හැබැයි අද පවතින තත්වය තුල මෙන් එහා යන්න බැරි බව මම හිතන්නේ අපේ රටේ හැමෝම දන්නවා. විශේෂයෙන්ම ඉල්ලීමක් කරනවා අපේ ගුරු මහත්මාත්මීන්ගෙන් මෑණිවරුන්ගෙන් ගුරු පියවරුන්ගෙන් ඒ අයගේ උදව් බලාපොරොත්තු වෙන අහිංසක දරුවන් ගැන කල්පනා කරලා මේ වෙලාවේ අධ්‍යාපනය ඒ දරුවන්ට ලබා දෙන්න කටයුතු කරන්න කියලා. පාලන මිලක් නැතිව රජයේ සහල් මිල පාවීමට ඉඩහැරීම නිසා ඉදිරි සති කිහිපය තුල සහල් මිල ඉහළ යා හැකි බව ලංකා සහල් නිෂ්පාදකීන්ගේ සංගමය පවසනවා. පොහොර ඉල්ලා අද එපාවල ගොවීන් මිනි පෙට්ටි රැගෙන විරෝධතාවයේ නිරත වුණා. අම්පාර ප්‍රදේශයේ පැවති ගොවි විරෝධතාවයක් අතරතුර පොලිසිය සහ විරෝධතාකරුවන් අතර උණුසුම් තත්ත්වයක් හටගත්තා. ඉන්දියාවෙන් ඇනවුම් කළ නැනෝ නයිට්‍රජන් දියර පොහොර ලීටර ලක්ෂයක් හෙට දිවයිනට ලැබීමට නියමිතයි. එම පොහොර ගුවන් මගින් රැගෙනීම විශේෂත්වයක්. හැකියාව ලැබුණා ඉන්දියාවේ මෙම සමාගම් සමග කටයුතු කරලා දියර ලීටර් 31 ලක්ෂයක් දක්වා අපිට සපය ගන්න අපිට අවශ්‍ය වන කාලය තුලදී මේ සමාගමේ සාධන පොරොට ඉතා අධික ඉල්ලුමක් තියෙනවා. මේ කියන ප්‍රමාණයෙන් පළවෙනිම ලීටර් ලක්ෂය අපි හෙට දිනම ශ්‍රී ලංකාවට ලබා ගැනීමට අපිට හැකියාව ලැබෙනවා. නයිට්‍රජන් පොහොර වීවගාවට ගේන්න යන බිලියන 32 වෙනුවට අපිට බිලියන 10කටත් වඩා අඩු මුදලකට මේක ලබා ගන්න ලැබුණා. පොහොර ඉල්ලාදත් ගොවීන් උද්ඝෝෂණ වල නිරත වුණා. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ වැලිකන්ද ප්‍රදේශයේ ගොවි සංවිධාන 20ක් ඒකාබද්ධව සංවිධානය කළ උද්ඝෝෂණයක් වැලිකන්ද අසලපුර නගරයේදී පැවැත්වුණා. කරලා හාමත මරන්න නැතුව ඒ කන්න වැඩ කරන්න අපි තව මාස දෙකක් පස්සට යන්නම් හෝර්ටික ගෙනලා අපිට 150ක් දෙන්න අපි කවදාවත් විරුද්ධ නැහැ කාබනික පොරවලට. සමස්ත ලංකා ගොවි ජන සම්මේලනය හා ගල්ඔය වම්මියුර ඒකාබද්ධ ගොවි සංවිධානය අද අම්පාර උහන නගරයේදී විරෝධතාවයක නිරත වුණා. එහිදී අම්පාර නුවර ප්‍රධාන මාර්ගය අවහිර වීම හේතුවෙන් පොලිසිය විරෝධතාකරුවන්ට අවවාද කිරීම හමුවේ දෙපිරිස අතර උණුසුම් තත්ත්වයක් ඇති වුණා. නාමල් ඔය ගොවි සංවිධාන 16ක් අද දිනේත් පොහොර ඉල්ලා විරෝධතාවයේ නිරත වුණා. ජනතාව කෑවා. මේක ගොඩි ජනතාව කෑවා. ජීවිවල
එපාවල මැඩියාව කොට්ටාසේ සියලුම ගොවි සංවිධානවල ගොවීන් එක්ව සංවිධානය කළ විරෝධතා පාගමනක් එපාවල නගර මන්සන්දියේදී පැවැත්වුණා. විරෝධතා කරුවන් එපාවල මන්සන්දියේ සිට පොලිස් මන්සන්දිය වෙත ගොස් නැවත එපාවල මන්සන්දිය දක්වා පැමිණීමෙන් අනතුරුව විරෝධතාවේ නියලුණා. රජය විසින් ගොවීන්ගේ මළගම සනිටුවන් කර ඇති බවට අඟවමින් ගොවීන් විසින් මිනි පෙට්ටියක් රැගෙන විරෝධතාවේ නියලුණා. राज्य गोवि संविधान महियंगने गोवि आयतीन सुरक्षा संविधान सह गोवि अरगल व्यापार विसिन संविधान විරෝධතා පාගමනක් සොරබොර එකේකණු අසලින් ආරම්භ වී මහියංගනේ නගරය දක්වා පැමිණීමෙන් අනතුරුව මහියංගනේ නගර මැද සිට විරෝධතාවේ නිරත වුණා. අම්බාර දිස්ත්‍රික්ක වල හේනා දලමුවන්ගෙන් හානි වෙච්ච ඒ ගොවීන්ගේ වන්දි තිබුණා 5 කෝටි 70 ලක්ෂයක් දැන් අවුරුද්දකුත් පහ වුණා ඒ වන්දි ගෙවන්න බැරි තාණ්ඩුවක් මේක ඒ මුදල් ගෙවන්න නැතිව ආණ්ඩුව කියනවා මේ උඹලා කුඹුරේ වලගා කපල්ලා පාඩුවට අපි ගෙවනවා කියලා අපි කියනවා අපිට හත පහක් ඉස්සන්න නෑ උඹලා අපි ඒ ගාවට එන්නේ උපවාසයකට ඒ උපවාසයේ තුලින් අපේ මරණය වෙනතුරුම අපි ඉන්න සුළුහා මධ්‍ය පරිමාණ සහල් නිෂ්පාදකයන් විදිහට මේ රජයේ නිල්ලා සිටින්නේ අනිවාර්යයෙන්ම සහල් සඳහා පාලන මිලක් පැනවිය යුතුයි නැත්නම් අපි පුන පුනා කියන මේ සහල් මාෆියාව ඉවරයක් වෙන්නේ නැහැ මේකෙන් වෙන්නේ තුන් වේල බත් කන මිනිසුන්ට බඩේ පහර වදින එක මේ යන මිලට ගියොත් එහෙම තව සති දෙකක් තුනක් යද්දී අනිවාර්යයෙන්ම එක හාල් කිලෝ එක මිල රුපියල් 25කින් සහ රුපියල් 50කින් ඉහළ යන්න පුළුවන් ඉදිරි සති දෙක ඇතුළත නාඩු හාල් කිලෝ එකක් අඩුම 140ක මිලකට යයි සම්බා හාල් කිලෝ එකක් 175 200 අතර මිලකට යයි කීරි සම්බා කිලෝ එකක් රුපියල් 225 275 මිලකට යයි ඉන්දන මිල ඉහළ දැමීමේ සූදානමක් පිළිබඳ විවිධ තොරතුරු වාර්තා වන පසුබිමක් තුල ඉන්දියන් නොයිල් සමාගම සිය ඇතැම් පෙරහුම් හල් වලින් ඉන්දන ලබා නොදෙන බවට තොරතුරු වාර්තා වනවා කනිජ තෙල් වෘත්තීය සමිති චෝදනා කරන්නේ IOC සමාගමට ඉන්දන මිල වැඩි කිරීමට බලයක් නොමැති බවයි මේ අතර විපක්ෂය පවසන්නේ ලංකා කනිජ තෙල් නීතිගත සංස්ථාව විශාල පාඩුවක් ලබන බවට සිදු කරන ප්‍රකාශය අසත්‍ය බවයි රජ සෑම විටම අනුගමනය කරන ක්‍රියාපිලිවෙත නම් අත්‍යවශ්‍ය භාණ්ඩවල හිඟයක් මවා භාණ්ඩ මිල ඉහළ දැමීම බවට විපක්ෂය දිගින් දිගටම චෝදනා එල්ල කරනවා. එවන් පසුබිමක රට තුළ ඉන්ධන හිඟයක් පවතින බවට මේවන විට තොරතුරු වාර්තා වෙමින් තිබෙනවා. ඇතම් ඉන්ධන පිරවුම් හල්වලින් ඉන්ධන නිකුත් නොකරන අතර IOC සමාගමද සිය පිරවුම් හල්වලින් ඉන්ධන නිකුත් නොකරන බවයි වාර්තා වන්නේ. IOC සමාගම ඉන්ධන මිල ඉහළ දැමීමට රජයෙන් ඉල්ලීමක් සිදු කර ඇති අතර පෙට්‍රල් ලීටරයක් රුපියල් 20කින් සහ ඩීසල් ලීටරයක් රුපියල් 30කින් ඉහළ නැංවීමටයි ඉල්ලා ඇත්තේ. නමුත් කනිජ තෙල් නීතිගත සංස්ථාවේ සභාපති නීතිඥ සුමිත් විජේසිංහ මහතා ඊයේ ප්‍රකාශ කළේ ඉන්ධන මිල ඉහළ දැමීමට අපේක්ෂා නොකරන බව රජය දැනුම් දුන් බවයි. මේ පවතින ඉන්ධන අර්බුදය පිළිබඳව අදහස් දක්වන ජාතික සේවක සංගමේ උප සංවිධායක ආනන්ද පාලිත මහතා එල්.අයි.ඔ.සී.කට කිසිදු අයිතියක් නැහැ රුපියල් 20යි 30යි කියන කතා කරන්න. මොකද එල්.අයි.ඔ.සී.ක තෙල් සංස්ථාවට වඩා වියදම අඩුයි ඉන්ධන ලීටරයකට. හේතුව එල්.අයි.ඔ.සී.ක ණයට තෙල් ගන්නේ නැහැ. ඔවුන්ට ඉන්නත් අයිතියකුත් නැහැ රජයට වැඩ කිරීමට අයිතියකුත් නැහැ. මේ අතර කනිජ තෙල් නීතිගත සංස්ථාව පාඩු විඳින්නේ අනවශ්‍ය වියදම් නිසා බව පාර්ලිමේන්තු මන්ත්‍රී මනුෂ්‍ය නානායක්කාර මහතා පවසනවා. දැන් මේ තෙල් මිල ඉහළ නංවනවා කියලා දැන් තෙල් මිල ඉහළ නංවන්න වෙලා තියෙනවා මේක මෙච්චර පාඩුයි කියලා. අපි අහනවා තෙල් මිල ඉහළ නංවන්නේ
වෙන්නේ කාගේ නිල නිවාස හදන්නද කනිජ තෙල් අමාත්‍යාංශයේ සල්ලි ගියේ කාගේ රස්සාවල් දානනද මේකට කනිජ තෙල් සංස්ථාවේ සල්ලි ටික වියදම් උනේ රස්සාවල් කීයක් මේ ආණ්ඩුව ආවට පස්සේ දාලා තියෙනවද මෙන්න මේවා වියදම් මිනිස්සු කවුරුවත් මයට තෙල් ගහලා නැහැ මේ ආයතනේ පාඩු කරලා තියෙන්නේ මේ අනවශ්‍ය වියදම් නිසි කළමනාකරණය නැතිකම නිසා ලෝක වෙළඳපොලේ බ්‍රෙන්ට් වර්ගයේ බොරතෙල් බැරලයක මිල අද සටහන් වුණේ ඇමරිකානු ඩොලර් 85.46ක් ලෙසයි අපි ගමුකෝ අද පෙට්‍රල් ඩීසල් ලීටරයක් ඩොලර් 95යි කියලා. ඒතර 95 වැඩි කරාම රුපියල් 203න් අපිට එනවා 19285ක් රුපියල් වලින් පෙට්‍රල් ඩීසල් බැරලයක මිල. මේක බෙදුවාම 159න් අපට එනවා රුපියල් 121ක්. එතකොට අද පෙට්‍රල් විකුණන්නේ කීයද? අද ඩීසල් විකුණන්නේ කීයද? මේ දෙකම රුපියල් 121කට ලැබෙනවද? නෑ. රුපියල් 121කට කොළඹට ගෙන්නන්න පුළුවන් පෙට්‍රල් ඩීසල් දෙකම බැරලයේ ඩොලර් 95 නම්. ඒක ලාභ පිට තියෙන්නේ. කවුද කියන්නේ පාඩුව කියලා? කොහෙද පාඩුව තියෙන්නේ? කලින් කලට නව මාතෘකා මවන එක නම් දැන් බොහෝ දිනාගේ විනෝදාංශයක් බවට පත් වෙලා මීට පෙර ඉන්ධන මිල ගණන් ඉහළ දැමීමට රජය කටයුතු කළ මොහොතේ රජයේම මැති ඇමතිවරුන් මාධ්‍ය හමුවට පැමිණ අවධාරණය කළේ බැසිල් රාජපක්ෂ මහතා මුදල් අමාත්‍යවරයා ලෙස දිවුරුම් දීමෙන් පසුව ඉන්ධන මිල අඩු කරන බවයි. නමුත් බැසිල් රාජපක්ෂ මහතා මුදල් අමාත්‍යවරයා ලෙස පත්වී මාස ගණනාවක් ගත වුවත් තෙල් මිල අඩු කරන්න නම් කටයුතු කළේ නැහැ. පුරසාරම් බස් දොඩවන සමහර මැති ඇමතිවරුන්ට මේ ගැන කතා කරන්න අමතක වී ඇති බවයි අපට නම් දකින්නට තියෙන්නේ. බලශක්ති අමාත්‍ය උදේ ගම්මන්පිල මහතානම් පවසන්නේ ඉන්ධන මිල ඉහළ දැමීමට මේ මොහොතේ කිසිදු බලාපොරොත්තුවක් නැති බවයි. කෙසේ වෙතත් ඉදිරියේදී රට තුල ඉන්ධන හිඟයක් නිර්මාණය විය හැකි බවට වන ලකුණු මේ වන විට පහළ වී අවසන්. මේ හිඟය මවලා මිල ඉහළ දැමීමට රජය කටයුතු කරන්නේද යන්න පිළිබඳව බොහෝ දිනා තුල ඇත්තේ කුතුහලයක්. දිනෙන් දින ජනතාව මත පැටවෙන මේ මිල ගණන් ඉහළ යාම කවදා කොතනින් අවසන් වේදයි සිතාගත නොහැකි. ආණ්ඩුව තුල සිට ආණ්ඩුව විවේචනය කරන්නේ නැතිව තනතුරු වලින් ඉල්ලා අස්වන ලෙසට විපක්ෂ නායක සජි ප්‍රේමදාස මහතා මැති ඇමතිවරුන්ගෙන් ඉල්ලා සිටිනවා. හම්බන්තොට සමගි ජනබලවේග කාර්යාලයේ විවෘත කිරීමේ අවස්ථාවට අද එක් වෙමින් ඔහු මේ බව ප්‍රකාශ කළා. අත්‍යවශ්‍ය භාණ්ඩවල හැමදේම වැඩි කර දැන් මේ ආණ්ඩුව තමයි ගිනස් වාර්තා පොතට නම යන වාර්තාගත බඩු මිල වැඩි කිරීමේ ආණ්ඩුව. පුදුම විදිහට ජනතාව අසරණ වෙලා තියෙයි. පොදු ජනතාවට කර කියා ගන්න දෙයක්. දැන් රට ගොඩනගනවා රට හදනවායි කියලා. අර මහා වරම 69 ලක්ෂයක් ජනාධිපතිවරණේ 68 ලක්ෂයක් මහමැතිවරණේ. දැන් ඒ දුන්නු හැමෝටම ඔලුව කැක්කුම හැදිලා. ඒ දුන්නු හැමෝටම පමණක් නෙවෙයි. මුළු රටේම ජනතාව කරකවල අතහැරලා තියෙයි. මොකද මේ ආණ්ඩුව ජනතාවට දුන්නු තෑගි ටික අවුරුදු 40කට පස්සේ මේ රටට පෝලිං යුගයේ උදා කරා. පාලකයෝ පොලිමේ නැහැ පොදු ජනතාව පොලිමේ දැන් අපිට ඇහෙනවා ආණ්ඩුව ඇතුලේ ඉඳගෙන ආණ්ඩුව විවේචනය කර මේ ආණ්ඩුව ඇතුලේ ඉඳගෙන ආණ්ඩුව විවේචනය කරන්නේ අපිට දෙන්න හොඳනම කරන්නයි කියලා කියපු කට්ටිය දැන් ඒගොල්ලන්ට මැති ඇමතිකම් වගකීම් අරගෙන ඒගොල්ලෝ කියනවා මේ යන විදිය වැරදි කියලා හොඳයි එහෙම කියන එක හැබැයි මම කියනවා එසේ කියන්නට පෙර Taman තනතුරු වලින් ඉල්ලාස් වෙන්න කෙරවල පිටියේ යුගදනවි බලාගාරයේ පසුගිය දිනවල පුවත් මැවූ මාතෘකාවක් වෘත්තීය සමිති ස්වාධීන කණ්ඩායම් සහ විපක්ෂයේ දේශපාලන කණ්ඩායම් යුගදනවි කොටස් ඇමරිකානු සමාගමකට ලබා දීමට එරෙහිව දැවැන්ත අරගලයක නිරත වනවා මේ අතර එම බලාගාරයේ රජයේ සතු කොටස් අදාළ සමාගමට පැවරීමට අමාත්‍ය මණ්ඩලය ගෙන ඇත් තීරණය බල රහිත කරන ලෙසට ඉල්ලා අද ශ්‍රේෂ්ඨ අධිකරණයට මූලික අයිතිවාසිකම් පෙත්සමක් ඉදිරිපත් වුණා ඒ කාඩිනල් මැල්කම් රජ්‍ය හිමිපාණන් සහ මෙම පෙත්සමේ වග උත්තර කරුවන් ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු අමාත්‍ය මණ්ඩල සමාජිකයින් යුගදනවි බලාගාරයේ හිමි වෙස්ට් කොස්ට් පවර් ප්‍රයිවට් ලිමිටඩ් එම සමාගමේ කොටස් පවරනු ලැබූ ඇමරිකානු සමාගම වන නිව් ෆෝට්‍රස් එනර්ජි සමාගම නීතිපතිවරයා ඇතුළු 54 දෙනෙකු නම් කර තිබෙනවා පෙත්සමෙන් කියා සිටින්නේ කෙරවල පිටේ යුගදනවි බලාගාරයේ අයත් සමාගමේ ශ්‍රී ලංකා රජයට අයත් කොටස් වලින් 40%ක් වග උත්තරකාර ඇමරිකානු සමාගම වෙත පැවරීමට අමාත්‍ය මණ්ඩලය ගන්න ලැබූ තීරණය යුක්ති සහගත නොවන බවයි. මෙම තීරණය ගැනීමට පෙර ජාතික ආර්ථික හා ජාතික ආරක්ෂාව වැනි කරුණු කෙරෙහි අවධානය යොමු කිරීමට වග උත්තරකාර අමාත්‍ය මණ්ඩලය අසමත් වී ඇති බවද පෙත්සමෙන් චෝදනා කරනවා. එමෙන්ම අදාළ කොටස් පැවරීමේ ක්‍රියාවලිය හරහා මෙරට ගෑස් නිෂ්පාදන ඒකාධිකාරිය වග උත්තරකාර ඇමරිකානු සමාගම සතු වීමේ අවධානමක් පවතින ඇති බව පෙන්වා දෙන
පෙත්සම් කරුවන් මෙම කොටස් පැවරීමේදී විධිමත් ටෙන්ඩර් පටිපාටි අනුගමනය කර නොමැති බවද සඳහන් කරනවා. මේ හරහා අදාළ කොටස් පැවරීමේ ක්‍රියාවලිය තුල පවතින පාරදර්ශභාවය පිළිබඳ බරපතල ගැටලුවක් මතුවේ තිබෙන බවයි පෙත්සම ඉදිරිපත් කළ කාදිනල් හිමියන් සහ පූජ්‍යාලයේ ගුණවංශ හිමියන් පෙන්වා දෙන්නේ. එබැවින් අමාත්‍ය මණ්ඩලයේ විසින් කිසිදු සාධාරණ කරුණු අධ්‍යයනයකින් තොරව අදාළ කොටස් පැවරීමට ගනු ලැබූ තීරණය තුලින් රටේ මහජනතාවගේ මූලික අයිතීන් උල්ලංඝනය වන බවට තීන්දුවක් ලබා දෙන ලෙස පෙත්සම් කාර්ය හිමිවරුන් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ඉල්ලා තිබෙනවා. අපි රජයට කියන්නේ කරුණාකර නිරතුරුව ජනතාවටගෙන් වසන් නොකර රටේ ජනතාවගේ මූලික අයිතිවාසිකම් බිඳ නොදම කටයුතු කරමින් කටයුතු කරන්න කියන ඉල්ලීමත් මේ සමගම රජය මගින් අපි සිදු කරනවා. මේ කෙළවර පිටිය යුගදන විබලාගාරය පිළිබඳ ගිවිසුම් අස්සන් කිරීම අද වෙනතුරු ගිවිසුමවත් අපට දකින්නට පුළුවන් කමක් නැහැ. අපි තොරතුරු ඒකකයේ මගින් ගිවිසුම පිටපත් ඉල්ලුව ඒකවත් අපට ලබා ගන්න ඉඩක් නැහැ. ඒ නිසා මේ ආකාරයට කටයුතු කිරීම මේ රටේ ජනතාවගේ මූලික අයිතිවාසිකම් බිඳ දැමීමක්. ඒ නිසා තමයි අපි ශ්‍රේෂ්ඨාධිකරණයට නඩුවක් පැවරුවේ. අපට දැන් තිබෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයේ පිහිට පමණයි. සියලු දෙනා අවදීන් සිටින ලෙස කරුණාවෙන් ඉල්ලා සිටිනවා රට පිළිබඳව. මෙරට ප්‍රථම ටෙස්ට් ක්‍රිකට් නායක බන්දුල වර්ණපුර මහතා කොළඹ පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලැබමින් සිටියදී අද අභාවප්‍රාප්ත වී තිබෙනවා. මේ යන විට ඒ මහතා 68 වන වියෙහි පසු වුණා. මෙරට ක්‍රිකට් ක්‍රීඩාවේ උන්නතිය වෙනුවෙන් දැවැන්ත කාර්යභාරයක් ඉටු කළ බන්දුල වර්ණපුර මහතා ක්‍රිකට් ක්‍රීඩාවේ වීරයෙකු ලෙසයි සැලකෙන්නේ. 1953 වසරේ මාර්තු මාස පළමු වනදා රඹුකනදී උපත ලද බන්දුල වර්ණපුර මහතා කොළඹ නාලන්දා විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙක්. ඔහු කොළඹ නාලන්දා විද්‍යාලයේ ක්‍රිකට් කණ්ඩායමේ නායකත්වයද දරා තිබෙනවා. ක්‍රිකට් ක්‍රීඩාවට දැඩි ඇල්මක් දැක් වූ වර්ණපුර මහතා පාසල් අවධිය සිටම ක්‍රිකට් ක්‍රීඩාවට දැක් වූයේ අතිශය ඉහළ දක්ෂතාවයක්. 1975 වසරේ ජූනි 7 වනදා ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් එක් දින වරම් දිනා ගන්නට ඔහු සමත් වනවා. ඉන් අනතුරු 1982 වසරේ පෙබරවාරි 17 වනදා ජාත්‍යන්තර ටෙස්ට් වරම් හිමි කර ගැනීමටද ඔහු සමත් වුණා. ඒ එංගලන්තයට එරෙහිවයි. බන්දුල වර්ණපුර මහතා මෙරට ප්‍රථම ටෙස්ට් ක්‍රිකට් නායකයා වන අතර ආරම්භක පිතිකරුවෙකු ලෙස ශ්‍රී ලංකා කණ්ඩායමට විශාල සවියක් ලබා දුන්නා. වත්මන් තරුණ සහ නවක ක්‍රීඩකයින්ට විශාල සවියක් වෙමින් සිය දැනුම සහ අත්දැකීම් ඔවුන් සමග බෙදා හදා ගනිමින් ශ්‍රී ලංකා ක්‍රිකට් ඉදිරියට ගෙන යාම සඳහා දැවැන්ත සේවයක් ඉටු කළ වීරවරයෙකු ලෙසයි බන්දුල වර්ණපුර මහතා හැඳින්වෙන්නේ. මේ අතර අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ශෝක පණිවිඩයක් නිකුත් කරමින් ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ පළමු නායකයා ලෙස කටයුතු කළ බන්දුල වර්ණපුර මහතා අභාවප්‍රාප්ත වූ පුවත ඇසීමෙන් බලවත් සංවේගයට පත් වූ බව පවසනවා. පුහුණුකරුවෙකු කලමනාකරුවෙකු ලෙසත් ක්‍රිකට් ක්‍රීඩාව දියුණු කිරීමට ලබා දුන් දායකත්වය නිසාත් ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන් කළ සේවය නිසාත් බන්දුල වර්ණපුර නාමය ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසය තුළ සැමදා රන් අකුරින් ලියවෙනු ඇති බවත් එතුමන්ට නිවන් සුව ප්‍රාර්ථනා කරන බවත් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සිය ශෝක පණිවිඩයෙන් පවසනවා. මේ අතර ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පවසන්නේ අභාවප්‍රාප්ත බන්දුල වර්ණපුර මහතාට ගෞරවයක් පිණිස 2020 ලෝක කුසලානයේදී ශ්‍රී ලංකා කණ්ඩායම අද තරඟ වදින්නේ දැතේ කළු පටියක් පැලඳගෙන බවයි. ක්‍රිකට් ක්‍රීඩාවට දැවැන්ත ශක්තියක් ලබා දෙන සියත ටීවී සමග ඉතා මිත්‍රශීලී ඇසුරක් පවත්වාගෙන ගිය බන්දුල වර්ණපුර මහතා සියත ටීවී හරහා වැඩසටහන් රසකට සහභාගී වුණා. විශේෂයෙන්ම බන්දුල වර්ණපුර මහතා අවසන් වරට සජීවී රූපවාහිනී වැඩසටහනකට එක්ව තිබුණේද සියත ටීවී සමගයි. ඒ ශ්‍රී ලංකාව සහ දකුණු අප්‍රිකාව අතර පැවති ක්‍රිකට් තරගාවලියේදී විස්තර විචාරය සමගින් එම තරගාවලියේ නිල විකාශක ලෙසද කටයුතු කළේ සියත ටීවී අපනාලිකාවයි. මේට අමතරව 7 නොට් සංගීතමය වැඩසටහනටද බන්දුල වර්ණපුර මහතා එක්ුණේ. සියත සමග බන්දුල වර්ණපුර මහතාගේ පැවති මිත්‍රත්වය සහ බැඳීම මැනවින් පිළිබිඹු කරමින් ඒ දින සිදු වූ කොවිඩ් මරණ 23ක් පිළිබඳව අද පස්වරු වේ තහවුරු වුණා. එනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 13,500 සීමාව ඉක්මවා ගොස් තිබෙනවා.
මෙතර ලබන දෙසැම්බර් වනතෙක් හෝ සංචාරයෙන් වැළකී සිටින ලෙසයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. දැන් කොවිඩ් පිළිබඳ සම්පූර්ණ වාර්තාව. කොවිඩ් වෛරසය අසාධනේ වී සිට වූ තවත් මරණ 23ක් අද වාර්තා වුණා. අදාළ මරණ සියල්ල ඊයේ දින සිදුව ඇති බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා තහවුරු කළේ. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 13507 දක්වා ඉහළ ගොස් තිබෙනවා. එළඹෙන 21 වනදා තෙක් සංචරණ සීමා දැඩි කිරීමට සෞඛ්‍යංශ කටයුතු කළත් ඇතැම් පුද්ගලින් එම සංචරණ සීමා කඩ කරමින් කටයුතු කරන ආකාරයක් දක්නට ලැබෙනවා. සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුගමනය නොකරමින් ජනතාව මෙලෙස ක්‍රියා කිරීමත් සමග ඉදිරි සති දෙකක කාලය තුළ කොවිඩ් ආසාදිතින් වැඩි වශයෙන් වාර්තා විය හැකි බවයි විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසන්නේ. මම හිතනවා මේ වෙනකොටත් මාධ්‍යයන් පෙනෙනවා විවිධ ප්‍රදේශවල ජනතාව මේ පහුගිය සති අන්තයේ හැසිරුණු ආකාරය පිළිබඳව ප්‍රචාරය වෙනවා. මේවා දැකලා සෞඛ්‍ය අමාත්‍යාංශයේ හැටියටත් අපි ඉතාමත් කනගාටුවටපත් වෙනවා. මේ වැනි ක්‍රියාවලියන් හරහා එන ප්‍රතිඵල සාමාන්‍යයෙන් අපි කියලා තියෙනවා බීජ ඖෂධ සම දෙකක් පමණ ගත වෙලයි අපි දකින්නේ. අන්න ඒ නිසා මේ ගිහින් ආවට පස්සේ හිතනවා නම් තවමත් ලෙඩ අඩු වෙනවා, තවමත් මිය යන සංඛ්‍යාව අඩු වෙනවා කියලා. මේකේ සැබෑ ප්‍රතිඵල දකිනකොට අපි පරක්කු වැඩි. මේ අතර පවතින තත්ත්වයේ හැමුවේ දෙසැම්බර් වනතුරු හෝ සීමාවන් සමග කටයුතු කළ යුතු බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. අවම වශයෙන් මේ අවුරුද්දේ අන්තිම වෙනකන් දෙසැම්බර් වෙනකන්වත් අපි මේ සීමාවන් එක කටයුතු කළ යුතුයි. අපිට මෙම එන්නත්කරණය කරත් රෝගය හැදෙනවා. හැබැයි එන්නත්කරණය කරාම සංකූලතා ඇතිවීම වැළක්වෙනවා. ඒ වගේම මරණයට තියෙන සම්භාවිතාවය අඩු වෙනවා. ඉතින් ඒ තත්ත්වයට යනකම් කරුණා කරලා තමන් හික්මීමක් ඇතුව සංවේමයෙන් කටයුතු කරන්න කියන එක තමයි අපගේ එකම ඉල්ලීම. සියලුම ලිහිල් භාවයන් මේ වෙනකොට අපි දීලා තියෙනවා. අපි 21 වෙනිදාගෙන් පස්සෙත් අන්තර් පළාත් සංචරණ සීමාවන් අයින් කරනවද නැද්ද කියන එක අධිකාර ජනාධිපතිතුමාත් එක්ක සාකච්ඡා කරලා තීරණය කරනවා. නමුත් අපිට සමහර දේවල් අපිට ලිහිල් කරන්න පුළුවන් කමක් නැහැ අකමැතෙන් වුණත්. මේ වන විට වාර්තා වන කොවිඩ් රෝගීන්ගේ රෝග ලක්ෂණ නොපෙනීම හේතුවෙන් තවදුරටත් රට පුරා අහමු PCR හෝ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ සිදු කළ යුතු බව මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය පෙන්වා දෙනවා. රෝග ලක්ෂණ රහිත රෝගීන් යම් තරමකට වැඩි වෙමින් තියෙනවා බිම් මට්ටමේ. මේකට ප්‍රධාන හේතුව විදිහට පේන්න තියෙන්නේ එන්නතේ ප්‍රතිශතය ඉහළ යාම නිසා රෝග ලක්ෂණ පෙන්වීම කරන්නේ නැති බව. ඒ නිසා දැන් අපි කළ යුතුය තියෙන්නේ ලංකාව පුරා සියලුම සෞඛ්‍යාධාරී කොට්ටාෂ නියෝජනය වන ආකාරයට අහඹු PCR හෝ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ සිදු කරලා රට තුල පවතින සැබෑ තත්ත්වය විශ්ලේෂණය කරලා මේ රෝගීන් වාර්තාවීම සහ වැඩිවීම සඳහා හේතු වන මූලාශ්‍ර සොයාගෙන ඊට අවශ්‍ය කඩිනම් ක්‍රියාමාර්ග ගැනීම. සේවය නිමකර පිටව යන ඊජිප්තු තානාපති හුසේන් අල් සහාට් මහතා අද පෙරවරුවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වුණා. මේ අතර මැණිකේ මගේ හිතේ ගීතයෙන් ලොවක් වැළඳගත් යොවුන් ගායන ශිල්පිනි යොහානි ද සිල්වා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වී තිබෙනවා. මෙතර සේවය අවසන් කර දිවයිනෙන් පිටත් යාමට නියමිත ඊජිප්තු තානාපති හුසේන් අල් සහාටි මහතා අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වුණා. ඊජිප්තු තානාපතිවරයා ලෙස හුසේන් මහතා මෙරටට ලබා දුන් සහය මෙහිදී ජනාධිපතිතුමා ඇගීමට ලක් කළා. බලයට ඒමට පෙර ජනතාවගේ ආර්ථිකය ගැන කතා කළ වත්මන් පාලකයන් අදවන විට නිහඬ පිළිවෙතක් අනුගමනය කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී ගයන්ත කරුණාතිලක මහතා පවසනවා. එය අද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වමින්
වර්තමාන වෙළඳ ඇමතිවරයා එදා කිව්වේ මිනිස්සුන්ට ජීවන බර දරා ගන්න බැරිව තිබෙනවා කියලා. හක්ක පූට්ටු වෙලා, බොක්ක දොට්ට පැනලා, කුල්ල කුජීත වෙලා ඉන්නේ කියලා තමයි එදා කිව්වේ. සමහර නායකයෝ අපිට මතකයි එදා යන යන තැන ජනතාවට සමච්චල් කරා. පන්සල්වල උත්සවවලට ගිහිල්ලත් එළියට ඇවිල්ලා මොනවද කිව්වේ? කොහොමද අලහෙම, ලුණු හැම කෑවද ළඟදී? දැන් සැපද කියන ඒවා තමයි ඒ නායකෝ එදා හැමතිස්සෙම ජනතාවගෙන් ඇහුවේ. දැන් බලන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා. දැන් එදා විවිධ කතා කියපු අය ආණ්ඩු අරන් දැන් අවුරුදු දෙකක් සම්පූර්ණ වෙනකොට පුදුම කතා තමයි ඒගොල්ලන්ගෙන් ඇහෙන්නේ. අපි දැක්කා රටේ මුදල් ඇමතිවරයා මොළ හතක් තියෙනවයි කියපු ඇමතිවරයා. එයා කියනවා තියෙන අය මිලදී ගනීලු, අනිත් අය පිරිමහ ගනීලු. ඒ වගේම තමයි පක්ෂයේ මහලේකම්වරයා පොහොට්ටුවේ ඉල්ලාස්සන නියුම් බාර දෙන්නේ කියලා පොරටෝක් දීපු ඒ මහලේකම්වරයා. ඊයේ පෙරේදා කියනවා අපි ඇහුවා මිනිස්සු බඩගන විතරලු හිතන්. හැබැයි ඒ අයට මතක නෑ බලයට එන්න පෙර බඩගනම තමයි ඒගොල්ලෝ හැමතැනම කතා කරේ. පැදුරු කොට්ට අකුල ගනිල්ලා දැන් ඉතින් ගෙදර යන්න ලෑස්ති වෙල්ලා කියන පණිවිඩය දෙන්න අවස්ථාව ලැබුණු පළවෙනි වතාවේම ජනතාව ආණ්ඩුවට කියා දෙයි කියන විශ්වාසය අද අපට තිබෙනවා. ඉන්දියාවේ කෘෂිනගරෙහි ඉදිකළ ජාත්‍යන්තර ගුවන් තොටුපළ විවෘත කරන අවස්ථාවේදී ප්‍රථම ගුවන් යානය ශ්‍රී ලංකාවේ සිට පිටත්ව යාමට නියමිත බව අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී ඔහු මේ බව ප්‍රකාශ කළා. ඔක්තෝබර් 20 වෙනිදා ඉතාමත් වැදගත් සිද්ධියක් සිදු වෙනවා. කුෂිනගර කියන්නේ බුදුරජාණන් වහන්සේ පරිනිර්වාණ පෑ නගරයයි. ඉන්දිය රජය කුෂිනගර හි පිහිටලා තිබෙන ගුවන් තොටුපළ ජාත්‍යන්තර ගුවන් තොටුපළක් හැටියට දියුණු කරලා තිබෙනවා. ඒ ගුවන් තොටුපළට පැමිණෙන ප්‍රථම ගුවන් යානය එන්නේ ලංකාවේ. ඓතිහාසික සිද්ධිය. ඒ ගුවන් යානය ගමන් කරනවා ශ්‍රී ලංකාවෙන් භික්ෂුන් වහන්සේලා 100 නමක්. ඒ ගුවන් යානය කුෂිනගර ගුවන් තොටුපළට සැපත් වන මොහොතේ පිළිගැනීම සඳහා කුෂිනගර වලට එනවා ඉන්දියාවේ අගමැති ශ්‍රී නරේන්ද්‍ර මෝඩි. භික්ෂුන් වහන්සේලා සමඟ ගමන් කරනවා ගරු නාමල් රාජපක්ෂ අමාත්‍යතුමා. වැලි වෙනුවට දැන් තියෙන්නේ කළු කඩ. මේ චෝදනාව එල්ලවන්නේ පොළොන්නරුව දිස්ත්‍රික්කයෙන්. මුළු රටටම වැලි සපේන මනම්පිටිය මහවැලි ගංගා ද්‍රෝණියේ වැලි නිධියෙන් වැලි ලබා දෙන භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යංශයෙන් සිදුවන අසාධාරණයේ කියන්න අද විශාල උද්ඝෝෂණයක් සංවිධානය කර තිබුණා. ඒ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ වැලි ටිපර රථ හිමියන්ගේ සංගමය විසින්. කම්කරුවට හොඳ වැටුමක් දෙන්න මංගල හිමියන් ආදායමක් එන විදිහ වැඩපිළිවෙලක් හදන්න බැරි පරිපාලනයක් තියෙන ආයතනයක් තමයි මේ ටෙක්නිකල් සර්විස් ආයතනය කියන්නේ. ඉතර උයන බත්මුට්ටියේ උදින්ම කනවනම් ගෘහමූලිකයා දරුව මොනවද කන්නේ? ඒ වගේ වැඩසටහනක් මෙතන යන්නේ. මේක ඉස්සල්ලාම අවුරුදු ගාණක් මේ ගඟත් එක්ක බැඳිලා ජීවත් වෙච්ච අපේ වෘත්තිය කරගන්න අපිට අවස්ථාවක් හදලා දෙන්න කියලා අපි කියන්නේ. මේක අපිට දැන් ජීවත් වෙන්න විදියක් නැහැ. අපේ දරුව කන්නේ පොළවේ පස්ද? අපි මේ මහවැලි ගඟට මොකද සමාගම තෙල් පෝර ගහලද? නැහැ. මේක ස්වභාවික සම්පතක්. මේක හිමි පොළොන්නරුවේ මිනිස්සුන්ට. අපි කියන්නේ මේ වැලි සමාගම දූෂිතයි. ඉන්න අපතිවරයටවත් කිසිම අයහුම්කම් දීමක් නැහැ. වැලි ටික නිෂ්පාදනය වෙන වැලි ටික පොළොන්නරුව දිස්ත්‍රික්ක ටිපර වලට දෙන්නේ නැහැ. එයාලා පිටට ගෙනිහිල්ලා තමයි වැලි ටික විකුණගන්නේ. වැලි කඩ දාලා. නෑ මේකේ ඇවිල්ලා ඇමතිතුමාත් එක්ක සාකච්ඡා දානවා. ඇමතිතුමාට ලින්ක් එක ගහලා කෝල් කරලා සෙට් වෙන්න ඉන්ටර්නැෂනල් හොරු ටික. එන්නේ නාණ්ඩුව හදාගෙන ලින්ක් එකකට තමයි හොරගම් කරන්නේ. මේ වැලි නිදිය අහිංසක මිනිස්සු ගොඩ දැම්මේ මීට අවුරුදු 15කට 20කට උඩදී. ඒ මිනිස්සු තමන්ගේ ජීවිතය ගත කරගත්තේ මේකෙන්. කොහෙවත් ඉන්න GSM ආයතනයේ තමයි අද මේ දැවැන්ත මුදල මංකොල්ල කන්නේ. ඉත වෙනකොට රුපියල් 5000කින් වැලි වැඩි කරලා දෙන පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ගෙවල් හදන්න නැද්ද මේ අහිංසක මිනිස්සු? කළු කඩ විදියට අද වැලි කඩ දාලා අද වෙනකොට අතරමැද සූරාකෑමක් මේ ආයතනය කරනවා. උත්පවසන්නේ අදාළ ආයතනය මගින් කිසිදු දැනුම් දීමක් සිදු නොකර එහි මුදල රුපියල් 5000කින් ඉහළ දමා ඇති බවයි. අද දින මෙම උද්ඝෝෂණයට වැලි ටිපර් හිමියන් 750ක් පමණ සහභාගී වී තිබෙනවා. දැන් රටවට අපවත් කිහිපයක් කැටියෙන්. සඳහිරු සෑයේ කොත් වහන්සේ සහ චූඩාමාණික්කේ රගත් පෙරහැර අද උදැසන මහාය බොල්ලෑකම රජ මහවිහාරයෙන් ගමන් ආරම්භ කළා. මෙම පූජනීය වස්තුන් රගත් පෙරහැර හෙට දින සෝමාවති රජ මහවිහාරයේ වෙත වැඩම කිරීමට නියමිතයි. समस्त लंका सांस्कृतिक परिसर सुरक्षीमे संविधानीय विसिन जातिक गौरवनाम प्रदानय किरीम ई दिन बंडार नायक जात्यंत्र सम्मंत्रण शालावेदी उत्कर्षवत् लेस पवत्तुना.
එහිදී කලාකරුවන් ආරක්ෂක අංශ සමාජිකයින් ව්‍යාපාරිකයින් ඇතුළු විවිධ ශ්‍රේෂ්ඨයන්හි දක්ෂතා දක්වමින් සිය සේවය නොපිරිහෙලා ඉටු කරන පිරිසක් සම්මානයට පාත්‍ර වුණා. මහ සංඝරත්නයේ ආශිර්වාදයෙන් සහ මූලිකත්වයෙන් ගෞරව නාම පිරිනැමීම මෙවරත් සිදු වුණා. මුන්දලම පොලිස් වසමට අයත් මංගලෙලිය ප්‍රදේශයේදී ඊයේ සවස සිදු වූ අනතුරකින් පස් දෙනෙකු බරපතල තුවාල ලබා තිබෙනවා. මෙලෙස අනතුරට පත්ව ඇත්තේ එළවලු ප්‍රවාහනය කරමින් තිබූ ශ්‍රීතාගාර සහිත ලොරු රථයක් සහ කුකුළු පොහොර ප්‍රවාහනය කරමින් තිබූ ලොරු රථයකි. මාරවිල මුදුකටුව මුහුදු තීරයේ දියනෑමට ගිය පුද්ගලයෙකු මුහුදේ ගිලී අතුරුදන් වී තිබෙනවා. මෙසේ අතුරුදන් වැත්තේ කොබේගනේ ප්‍රදේශයේ පදිංචි 33 හැවිරිදී දෙදරුපියෙක්. ලොරි රථයකින් නීති විරෝධී ලෙස ප්‍රවාහනය කළ කහ කිලෝග්‍රෑම් 219ක් සමග පුද්ගලයන් දෙදෙනෙකු මන්නාරම කුංචිකුලම් යුද හමුදා මාර්ග බාධකයේදී අත්අඩංගුවටගෙන තිබෙනවා. අත්අඩංගුවටගත් කහතොගේ දල වටිනාකම මිලියන 13කට ආසන්න බවයි වාර්තා වන්නේ. හිටපු ජනාධිපති පුත් දහම්සිරිසේන මහතාට පොළොන්නරුව ආසනයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ තරුණ බල මණ්ඩලයේ සභාපති ධුරය ලැබී තිබෙනවා. එම ධුරය සඳහා දහම්සිරිසේන මහතා විසින් නාම යෝජනා බාර දී ඇති අතර පසුව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් එම නාම යෝජනාවට අනුමැතිය ලබා දී තිබෙනවා. ජාතික ඖෂධ නියාමන අධිකාරියේ දත්ත මකා දැමීමේ සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවටපත් එම දත්ත ගබඩාව පවත්වාගෙන ගිය පෞද්ගලික සමාගමේ මෘදුකාංග ඉංජිනේරුවරයා එළබෙන 25 වනදා දක්වා තවදුරටත් රක්ෂිත මන්දනාගාරගත කරන ලෙස කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය නියෝග කළා. එත් සමගින් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. යළිත් හමු වෙමු හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.